ආයිබෝවන් ඔයා මේක තුළ ඉන්නේ SLTechBud YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මම YouTube එකට යද්දි මම දැක්ක ගොඩක් දෙනෙක් ගොඩක් YouTubers දාලා තිනා Windows 10 operating system එක පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා Windows 11 operating system එකට වෙනස් වෙන හැටි. ඉතින් Windows 11 operating system එක අපිට ලැබෙන්න කලින් Windows 11 ලගේ ලීක් වෙච්ච operating system එක පාවිච්චි කරපු කට්ටියත් ගොඩක් දෙනෙක් හිටියා. ඉතින් එතකොට මේගොල්ලන්ටත් ලොකු අපහසුතාවයක් ඇවිල්ලා තියෙනවා. දැන් අපි ආයෙ Windows 10 වලට මාරු වෙන්න ඕනේද Windows 11 original version එක ගන්න කියලා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි ඒ ගැන. ඉතින් මේ වීඩියෝ යන කලින් ඔයා මගේ වීඩියෝස් බලන අලුත් එක්කෙනෙක් නම් දැන්ම පල්ලා තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ තියෙන all bell icon එක press කරොත් අපි දාන වීඩියෝස් ඔයා ළඟටම ගෙන ගැනීම හැකියාව තියෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මම මුලින් කිව්වා වගේ Windows 11 leak වෙච්ච operating system එකෙන් Windows 11 Insider Program කියන original Windows operating system එකට මාරු වෙන්න තියෙනවා නම් ඒකත් ලේසි ක්‍රමයක්. මොකද ආය අපිට Windows 11 leak වෙච්ච version එක පාවිච්චි කරලා Windows 10 වලට ආය මාරු වෙලා ආය GB 4ක් දීලා ආය අර අලුත් update එක ගන්නට වඩා මේ විදිහට Windows 11 leak වෙච්ච operating system එකෙන් Windows 11 original operating system එක ලබා ගැනීම ඉතාමත් පහසුයි. ඉතින් මේ දේ කරන හැටි මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ දේ කරන්න නම් ඔයා මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම skip නොකර බලන්න. එතකොට පුළුවන් වෙනවා ඔයාගේ laptop එකටත් මේ මම කරන විදිහටම ඔයා Windows 11 leak වෙච්ච version එක පාවිච්චි කරනවා නම් Windows 11 අලුත් operating system එක පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් screen එකේ මම දැන් මගේ පාවිච්චි වෙන්නේ Windows 11 original version එක. ඉතින් මම මුලින් පාවිච්චි කරේ Windows 11 leak වෙච්ච operating system එක. ඉතින් මම මේක update කරගත්තේ Windows 11 leak වෙච්ච operating system එකෙන්. ඉතින් ඔයාලට මම දැන් ඒක දේ ගැන කියලා දෙන්නම්. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ start menu එකට යන්න ඕනේ. start menu එකට ගිහිල්ලා search කරන්න update කියලා. ඉතින් update කියලා search කරායින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් settings වලට යටින් එනවා check for updates කියලා. ඉතින් ඔයා ඒකට යන්න ඕනේ. හරි. ඉතින් දැන් මම ඒකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එන්නේ. මම දැන් පාවිච්චි කරන්නේ Windows 11 original operating system එක. ඉතින් ඔයා Windows 11 leak වෙච්ච operating system එක පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ Windows 10 අලුත් update එකට ආපු විදිහට එන ඉන්ටර්ෆේස් එක. ඉතින් ඔයාට අන්තිමේට කරන්න තියෙන්නේ මේ යට තියෙන බාර් තියෙනවානේ. මෙන්න මේ යට තියෙන බාර් වල ඔයාට අන්තිමටම බලා ගන්න පුළුවන් Windows Insider Program කියලා යටින්ම තියෙනවා. ඉතින් ඔයා ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම මගේ Windows Insider Program එකට මම දැන් sign in වෙලා තියෙන්නේ. ඔයා මුලින්ම එන්නේ ඒ Windows Insider Program කියන එකට sign in වෙන්න ඕනේ. ඉතින් ඔයා Windows 11 leak වෙච්ච operating system පාවිච්චි කරද්දී මේක නැත්තම් ඒ කියන්නේ ඔයාගේ task bar එක තාම තියෙන්නේ මේ විදිහට මේ කළු පාට නම් තියෙන්නේ. ඔයා දැම්ම Windows 11 leak වෙච්ච operating system එක අනිවාර්යයෙන්ම update කරගන්න ඕනේ. ඉතින් update කරගත්තායින් පස්සේ තමයි මෙන්න මේ යටින් එන්නේ Windows Insider Program කියලා. ඊට එතනට ගිහිල්ලා ඔයා මේ විදිහට sign in වෙන්න ඕනේ. ඉතින් එතකොට choose your insider settings කියලා එනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට දෙන්න ඕනේ Dev channel කියලා. ඉතින් මගේ මේ විදිහට Dev channel දීලා මම Windows update කරගත්ත ඉඳ තමයි ඔයාලට මම මේක කිසි බයක් නැතුව කියන්නේ. ඔයා Dev channel එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තව දත්ත වර්ගයක් පුරවන්න එයි. ඊට පස්සේ අන්තිමේට එනවා ඔයාගේ Microsoft account එකෙන් මෙන්න මේ Windows Insider Program එකට login වෙන්න කියලා. ඉතින් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයා මේක Windows website එකට ගිහිල්ලවත් නෙමෙයි කරන්න ඕනේ. ඔයාගේ update settings වලට ගිහිල්ලා. හරි. ඉතින් ඒ දේ කරායින් පස්සේ ඔයාට විනාඩි 5ක පමණ කාලයක් ඇතුළත ඔයාට මේ Windows update එක Windows ලා විසින් ඔයාලට ලබා දෙනවා. ඉතින් අන්තිමට කරන්න ඕනේ ඔයා Windows update වලට ගිහිල්ලා check for updates කියන එක press කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Windows 11 update කියලා එනවා.
ඉතින් ඔයාට ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ විදිහට Windows 11 update එක දෙන්න. ඉතින් මේ update එක මට නම් update කරන්න ගියේ පැය භාග්‍ය ප්‍රමාණ කාලයක්. හැබැයි GB 4ක පමණ data ප්‍රමාණයක් මේකට වැය වෙනවා. ඉතින් මේ කාලය වෙනස් වෙනවා ගොඩක් දිනේක මේ signal තියෙන ස්පීඩ් එකත් එක්ක. ඉතින් කොහොම වුණත් ඔයාට දැන් විසඳෙන්නේ නැති Windows 11 leak වෙච්ච operating system එක පාවිච්චි කරද්දී අපරාධ නැත්තම් අපි Windows 10 එකට ගිහිල්ලා ආයෙ 10 එක අප්ඩේට් කරලා එතකොට අපිට ලොකු data ප්‍රමාණයක් වැය වෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ නැති Windows 11 leak වෙච්ච operating system එකකින් Windows 11 අලුත්ම insider program කියන operating system එක අපි මේ විදිහට install කරන් තියෙනවා. ඔයාත් මොකද හිතන්නේ? ඔයා දැම්මම Windows 11 මේ අලුත්ම operating system එක use කරලා ඔයාලගේ experience එකත් පල්ලෙහා comment section එකකින් comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම like කරන්න. මොකද එහෙම වුණොත් තමයි මේ වීඩියෝ එක කට්ටිය අතරට යවෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ එක ගැන මේ කරන විදිහ ගැන දැනගන්න වීඩියෝ එකේ link එක වගේම මේ වීඩියෝ එකේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන all bell icon එක press කරොත් අපි දාන මේ වගේ වටිනා videos ඔයා ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් තව තවත් වීඩියෝ එකක් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.